අනේ ඉතින් ඊරානේ ඊශ්‍රායලේ ලොකු උන් එහෙලා ටික ඈනේ. ඔයාලා ගහගන්න එක පොඩ්ඩක් නතර කරනවද? මොකද ඔයාලා එහෙ මිසයිල් යවනකොට අපේ මිනිස්සුන්ට මෙහෙ පෝලිම් රෙස්ට් එකක් ගන්න වෙලාවක් නැති වෙනවා. ඔයාලට පුළුවන් නම් ඔය යුද්ධය නතර කරන්න ඒක ලොකු පිනක්. නැත්තම් වෙන්නේ ඔයාලා එහෙ තෙල්ලින් වලට බෝම්බ දානකොට අපේ මිනිස්සුන්ට මෙහෙ ෂෙඩ් එක ගාව රෑ එළි වෙනකම් බණ අහන්න වෙන්නේ. නැවතත් අපේ රටේ මිනිස්සුන්ව පෝලිම් වල කැම්පින් ගස්සන්න හදන්න එපා. ඒක නතර කරන්න නම් ඕගොල්ලෝ ඔය රණ්ඩු වෙලාවකට පස්සේ තියාගන්න දැන් ඕක නතර කරන්න ඕනේ. නැත්තම් මතක තියාගන්න ශ්‍රී ලංකාවේ අපිටත් තියෙනවා විශේෂ ක්‍රියාමාර්ග. ඔයාලට විරුද්ධව අපි Facebook එකේ ඇන්ග්‍රි රියැක්ට් දානව විතරක් නෙවෙයි. තදින්ම හිතාගත්තොත් අපි පෝලිම් වල ඉඳගෙනම ඕගොල්ලන්ට බැනලා වීඩියෝත් හදනවා..